Hallo, guten Tag, wie geht es euch? Mir geht es gut. ඔන්න මං අද අලුත් ලෙසන් එකක් අරන් ආවා දවස් 8කට පස්සේ. අද මං කියලා දෙන්න යන්නේ අපි කොහොමද what are you doing now? මොකද දැන් කරන්නේ කියලා කවුරු හරි ඔයාගෙන් ඇහුවොත් කොහොමද උත්තර දෙන්න පුළුවන් කියලා ආකාර කිහිපයක් ගැන. හරි. අපි ජර්මන් වලින් කියන්නේ what are you doing now කියන එකට එක විදිහක් තමයි මම formal and informal මේ දීලා තියෙන්නේ. ඔයගලන් do දැක ගමන් දන්නවා informal කියලා. see දැක ගමන් දන්නවා formal කියලා. හරි. එක විදිහක් තමයි was machst du jetzt? was machst du jetzt? was කියන එක දැන් ඔයගොල්ලෝ දන්නවා what කියන්නේ කියන එක තමයි was කියන්නේ. machst එහෙම නැත්නම් මේ හපත දෙන machen කියලා දෙකම meaning එක එන්නේ කරන්නේ do කියන තේරුම. හරිද? ඒතර verb conjugate කරනකොට මම කියලා දෙන්නම්. ඇයි do එක විදිහක් see එක තව විදිහක් ඇවිල්ලා තියෙනවා. ඒතර was machst du jetzt? jetzt කියලා කියන්නේ අපි now කියන meaning එක. ඒතර formal විදිහට අපි අහනවා was machen Sie jetzt? was machen Sie jetzt? එහෙම නැත්නම් අපිට අහන්න පුළුවන් ඒ විදිහටම අරගෙන අපි මෙතන gerade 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 කියලා වචනයක් කියලා තියෙනවා. gerade කියලා කියන්නේ now කියන meaning එකමයි. jetzt and gerade කියන්නේ එක. ඒතර was machen Sie gerade? එහෙම නැත්නම් was machst du gerade? කියලා අපිට අහන්න පුළුවන්. ওই විදිය තමයි අපි what are you doing කියලා ජර්මන් වලින් අහන්නේ. හරි. මේ තියෙන්නේ. එතකොට අපිට කවුරු හරි what are you doing කියලා අහුවාම අපිට උත්තර දෙන්න පුළුවන් ආකාරය තමයි මේ මම ලියලා තියෙන්නේ. එක විදියක්. එකක් තමයි I am reading a book. දැන් book එක දන්නවා book කියන්නේ කියලා. ඒතර I am reading කියලා කියන්නේ ich lese කියන meaning එක. දැන් I am reading කියලා නිකන් මොකක් හරි කියන්න ඕන කියලා හිතන්නකෝ ඔයගලන්. ich lese කියලා කිව්වම හරි. I am reading මම කියවනවා. දැන් පොතක් කියවනවා කියන එක නිසා තමයි මම ich lese ein Buch කියලා කිව්වේ. ich lese ein Buch කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් ich esse, I am eating. එහෙම නැත්නම් ich habe, I am having, I am eating, I am having ඕන එකක්. කියන එක අපිට කියන්න පුළුවන් මම කනවා. එහෙම නැත්නම් මම ගන්න ගමන් ඉන්නේ කියන meaning එක. මම කනවා. ich esse කියලා කියන්න පුළුවන්. එතකොට I am eating කියනවා නම් ich esse කියලා කියන්න පුළුවන්. හැබැයි you are having breakfast or ඊට පස්සේ lunch or dinner නම් ඔයාට කියන්න පුළුවන් ich habe Frühstück. පළවෙනි වචනේ තියෙනවා breakfast. Frühstück. එහෙම නැත්නම් ich habe Abendessen. Ich habe Abendessen. Abendessen එක කියලා කියන dinner එකට නේ? එහෙමත් නැත්නම් ich esse I am eating Frühstück. Ich esse Frühstück කියලා කියන්න පුළුවන්. Ich esse Abendessen. I am eating dinner කියන කියන්න පුළුවන්. හැබැයි අපි ගොඩක් වෙලාවට I am taking එහෙම නැත්නම් I am eating lunch කියන meaning එක ගන්නෙ ich esse zu Mittag. Ich esse zu Mittag. Ich esse Mittagessen කිව්වත් වැරද්දක් නැහැ. නමුත් ich esse zu Mittag. Bei ich habe Mittagessen කියලා කියන්න පුළුවන්. Ich habe Mittagessen. නැත්නම් අපි ගොඩක්ම use කරන්නේ මම එක highlight කරලා තියෙන්නේ bold කරලා තියෙන්නේ ich esse zu Mittag. I am eating. I am having lunch කියන meaning එක. එතකොට දැන් reading a book කියන දන්නවා. eating කියන දන්නවා. ඊට පස්සේ ඔන්න මේක. මම නාලා I just taken a shower. I had just taken a shower. මම දැන් තමයි නෑවේ. දැන් නාලා ආවේ. කියන meaning එක අපි කියන්න පුළුවන්. Ich kam, I came, gerade, just කියන එක. aus der Dusche. der Dusche ඔයගොල්ලන් දන්නවා. der කියන එක දන්නේ නැති වුණත් දැන් ඔයගොල්ලන් ඉගෙන ගත්ත die Dusche කියලා නේද? die Dusche කියන එක දන්නවනේ. මතර die Dusche කියලා කියන්නේ shower එක. හැබැයි මෙතන aus කියන එකත් ඔයගොල්ලෝ දැන් දන්නවා. ich komme aus කියලා අපි කතා කරේ. එතකොට from කියන එක. මෙතන grammatical change එකක් නිසා die Dusche එක der Dusche වෙනවා. හරිද? ඒ අරින්න ඔයගොල්ලන් මෙතන තියෙන වචන දැන් calm මැරෙන ඉතුරු ටික දාන්න. එතකොට ich kam gerade aus der Dusche. මම දැන් wash එකක් දාලා ආවා. und කියන්නේ and band කියන්නේ මෙතන මම කළු පාටෙන් දීලා තිනවා binden කියලා word එකක් නේ. binden කියන්නේ අපි bind කරනවා, tie කරනවා, wrap කරනවා කියන meaning එක. එතකොට මම සහ දැන් මෙතන ich kam දැන් ඔයාලට නිකන් කියනවා නම් I had just taken a shower කියලා කියනවා නම් ich kam gerade aus der Dusche කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කියනවා නම් මම දැන් කොන්නේ towel එකකින් බැඳගෙන ඉන්න අපි සාමාන්‍යයෙන් girls ලා එක කරනවනේ. එතකොට
කියන්න පුළුවන් ich kam gerade aus der Dusche and band. band කියන්නේ wrap කරන් ඉන්නවා ඔතාගෙන ඉන්නවා ein Handtuch. Handtuch ඔන්න vocabulary එකට add වෙන වචනයක් Handtuch. hand කියන්නේ hand එකට. tuch කියන්නේ Handtuch කියලා ගන්නකොට අපි towel එකට තමයි Handtuch කියලා කියන්නේ. එතකොට Handtuch around meine Haare මගේ කොණ්ඩේ meine Haare. එතකොට band ein Handtuch meine Haare. මගේ කොණ්ඩේ වටේ towel එකක් බැඳගෙන ඉන්නේ. wrap a towel around my hair. නේද? wrap a towel, band ein Handtuch around my hair, meine Haare. හරිම ලේසි. හරිද? එතකොට දැන් ඔයගොල්ලෝ දන්නවා කොණ්ඩේ නාගෙන ආවා කියන්න දන්නවා නාගෙන ඇවිල්ලා කොණ්ඩේ උතාගෙන ඉන්නවා කියන්නත් දන්නවා. Ich kam gerade aus der Dusche und band ein Handtuch meine Haare. කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කියනවා මම ක්ලාස් එකේ ඉන්නේ. I'm in the class. එහෙම තමයි I'm in the classroom. දැන් was machst du jetzt කියලා කවුරු හරි ඔයාලට කෝල් එකක් දීලා හොත් එහෙම කියන්න පුළුවන්. Ich bin in der Klasse. මම ඉන්නේ ක්ලාස් එකේ. Ich bin I am in der Klasse. In the class. In the class. Ich bin in der Klasse කියලා කියන්න පුළුවන්. I am in the class කියන එක තමයි Ich bin in der Klasse කියලා කියන්නේ. ඊට පස්සේ බලමු අපි තව මොනවද තියෙන කියලා. මම I'm calling to my mother එහෙම නැත්නම් මගේ friend male friend and female friend කියලා ගත්තොත් එහෙම. හරිද? කොහොමද අපි කියන්නේ? Ich rufe I'm calling හරිද? I'm calling meine Mutter. Ich rufe meine Mutter. I'm calling to my mother. rufe කියන්නේ calling. ඊට පස්සේ my mother කියන එක අපි කියනවා. my කියන්නේ meine මෙතන ගන්නෙ. meine Mutter කියලා අපි කියනවා. ඊට පස්සේ එහෙම නැත්නම් මෙතන spellings වැරදි. පොඩි spellings friend කියන spellings මම දැන් spell කරනවා. Ich rufe I am calling to my friend, male friend නම් ich rufe meinen Freund. Freund F-R-E-U-N-D. මේක හරි. දෙවැනි එක තමයි වැරදි. F-R-E-U-N-D. meinen Freund. හරි. ඊට පස්සේ female friend නම් මම කතා කරගෙන ඉන්නේ මගේ female friend කෙනෙක් එක්ක නම් ich rufe meine Freundin. ඔන්න ඔතනයි තියෙන්නේ. F-R-E-U-N-D-I-N. F-R-E-E එකයි U එකයි මාරු වෙන ඕනේ එතන. F-R-E-U-N-D-I-N. එතකොට mein Freundin an කියන එකක් තියෙනවා. මෙතන අග තියෙනව නේද an කියලා එකක්. එතකොට සම්පූර්ණ වචනේ හැදෙන්නේ unrufen කියන එකෙන්. unrufen තමයි verb එක. එතන unrufen කියන එක බෙදලා තියෙන්නේ verb category එකක් නිසා. එතකොට ඔයා ඔයාගේ අම්මට කතා කර කර ඉන්නවා නම් ich rufe meine Mutter an. ඔයා ඔයාගේ male friend කෙනෙක්ට නම් ich rufe meinen Freund an. female friend කෙනෙක්ට නම් ich rufe meine Freundin an. කියලා තමයි කියන්නේ. හරිද? I'm calling unrufen කියන එක තමයි calling කියලා කියන්නේ. unrufen කියන එක. හරි. ඊට පස්සේ I'm washing my clothes නැත්නම් I am doing laundry කියන meaning එක. කොහොමද අපි කියන්නේ? I'm washing my clothes. Ich washe, I'm washing meine Kleider, my clothes. Ich washe meine Kleider. I'm washing my clothes. කියලා කියනවා. එහෙම නැත්නම් I'm doing laundry කියන meaning එක ich mache Wäsche. Ich mache Wäsche. එකට umlaut එක ආවම ඒ sound එක කියලා ඔයගොල්ලන් දන්නවා. Ich mache Wäsche කියලා කියනවා. මේකත් හරි. ඊට පස්සේ I am watching TV කියන එක කොහොමද කියන්නේ? Ich sehe fern. Ich sehe fern. Ich sehe fern. මේ verbs අපි ඉගෙන ගන්නකොට මම කියලා දෙන්නම්. මෙතනත් ඔයගලන්ට පේනවා ඇති rufen එකේ roof an වගේ අගට මෙතනත්
Ich sehe. I'm watching කියන I'm seeing කියන එක fern කියන එක අගට ආවම තමයි I'm watching කියන meaning එක එන්නේ. එතකොට fern sehen තමයි ඒකෙත් verb එක. verb එක categorize කරන්න තියෙන විදිහ අනුව තමයි අපි fern කියන එක අගට දාලා තියෙන එක මම ඉස්සරහට verbs කරනකොට කියලා දෙන්න. දැනට මතක තියාගන්න ich sehe fern කියලා තමයි I'm watching TV කියලා කියන්නේ. I'm watching a film. I'm watching a film. කවුරු හරි යාළුවෙක් කතා කරනකොට what are you doing? I'm watching a film කියලා කියනවා. Was machst du jetzt? නැත්නම් was machst du gerade? කියලා කිව්වොත් ඔයාලට කියන්න පුළුවන් Ich sehe einen Film. Ich sehe einen Film. Ich sehe film කියලාමයි film එකට කියන්නේ. Ich sehe einen Film කියලා කියන්න පුළුවන්. හරිද? Ich sehe einen Film කියලා කියනවා. හරි. ඊට පස්සේ I'm watching TV. I'm watching TV කියන එකත් හරි. ඊට පස්සේ I'm watching a film කියන එකත් හරි. ඊට පස්සේ අන්තිම එක I'm cleaning the house. I'm cleaning the house. ඊට පස්සේ අපි කොහොමද කියන්නේ ich putze das Haus. Ich putze කියන්නේ cleaning. Ich putze das Haus. Das Haus කියන්නේ the house. I'm cleaning the house. Ich putze das Haus. එහෙම නැත්නම් ඔයාලට කියනවා I'm cleaning my house. Ich putze mein Haus. Ich putze mein Haus. My house. නැත්නම් I'm cleaning my room. කොහොමද කියන්නේ? Ich putze mein Zimmer. My room, mein Zimmer. Zimmer තමයි ඔන්න අලුත් වචනයක්. Zimmer කියලා තමයි අපි room එකට කියන්නේ the Zimmer කිව්වොත් das Zimmer. DAS das Zimmer. හරිද? Das Zimmer. Ich putze mein Zimmer කියලා කියනවා. ඔන්න හරි. ඊළඟට මේ තමයි අන්තිම ටික මම කියලා දෙන්න. I am brushing my teeth. මම දත් මැද ඉන්නේ කියලා කියන්නේ. Ich putze. I am cleaning. I am brushing කියන එකට ගන්න පුළුවන් meine Zähne. Meine Zähne. My teeth. සාන් කියලා ඉගෙන ගත්තා එක දතකට meine Zähne දත් මදින ගමන් ඉන්නේ. I am cooking. මම උයන ගමන්. Ich koche. Ich koche. I am cooking. Ich koche කියලා කියනවා. ඊට පස්සේ I am making. එහෙම නැත්නම් I am doing something or I am making something. කියනකොට ich mache. Ich mache. කියලා ඔයාට මෙතනදී I am making එහෙම නැත්නම් I am doing කියන මොකක් හරි එකක් කරන දේ කියන්න පුළුවන්. හරිද? Ich mache. Ich mache. එහෙම නැත්නම් I am කියන එක I am making එහෙම නැත්නම් I am doing කියන meaning එක දාලා ich mache කියලා ඔයාට කියන දේ සම්පූර්ණ කරන්න පුළුවන්. හැබැයි I'm cooking කියන එක නම් normally කවුරු හරි හොයන මොකද කරන්නේ මම මේ උයනවානේ කියලා අපි කියනවනේ. එතකොට ich koche කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ I am preparing meals. I am preparing meals. Ich bereite. Ich bereite Mahlzeiten. ඔන්න meals කියන එකට වචනේ Mahlzeiten. Mahlzeiten. Ich bereite Mahlzeiten zu. අන්න අර වගේ Fernsehen, anrufen වගේ වචනයක් zubereiten කියන වචන. zubereiten එක zu එක අගට ගිහිල්ලා ich bereite Mahlzeiten zu කියලා එනවා. I am preparing meals කියන එක. ඊට පස්සේ I am going shopping. මම shopping යනවා. කොහොමද කියන්නේ? Ich මම gehe going einkaufen. Einkaufen කියන්නේ shopping කියන meaning එක. හරිද? Ich gehe einkaufen. I need to buy some groceries. I need to buy some groceries. කොහොමද කියන්නේ? Ich muss ein paar some කියන meaning එක. Ein paar Lebensmittel ඔන්න තවත් වචනයක්. Lebensmittel. Lebensmittel කියලා කියන්නේ groceries. Groceries. හරිද? Ich muss ein paar Lebensmittel kaufen. Ich muss ein paar Lebensmittel kaufen. I need to buy some groceries. So, ich gehe einkaufen. Ich muss ein paar Lebensmittel kaufen. කියලා කියන්න පුළුවන්. කෝල් එකක ඉන්න ගමන් මොකද කරන්නේ කියලා අහුවොත්. එහෙම නැත්නම් I am going to the supermarket. කියලා කියනවනම් ich gehe in den Supermarkt. Supermarket එකට කියන supermarkt කියලා කියන්නේ. හරිද? එහෙම නැත්නම් ich gehe zum මම වරහන් ඇතුලේ zum කියන එක දාලා තියෙනවා. Ich gehe zum Supermarkt. ඔය දෙකම හරි. Ich gehe in den Supermarkt. එහෙම නැත්නම් ich gehe zum Supermarkt. ඔය දෙකම හරි. ඊට පස්සේ I am going to the class. I am going to the class. ඔයා කියනවා ich gehe
in the class. Ich gehe in die Klasse. ඔන්න ඔහොමයි කියන්නේ. හරි. මං හිතන්නේ මම sentences දැන් 13ක් විතර කියලා දීලා තියෙන්නේ. What are you doing කියලා කිව්වොත්. ප්‍රශ්නය අහුවොත් was machst du gerade කියලා කවුරු හරි ප්‍රශ්නය අහුවොත් ඔයාට උත්තර දෙන්න විදි දැන් ඔයගොල්ලන් ගොඩක් උත්තර දෙන්න විදි දන්නවා. එහෙනම් මේ ටික පාඩම් කරගන්න මම අලුතෙන් තවත් ලෙසන් එකක් අරගෙන එන්න. Cheers!